ඔයා මනෝවිද්‍යාව හදාරන කෙනෙක්ද නැත්නම් ප්‍රායෝගික වශයෙන් මනෝවිද්‍යාත්මක න්‍යායම් පාවිච්චි කරලා රෝගීන් සුව කරන කෙනෙක්ද ඒ කොහොම වුණත් ඔයා අහලා තියෙන්න පුළුවන් TPB කියන අකුරු තුන ඒ කියන්නේ Theory of Plant Behavior නූතන මනෝවිද්‍යාත්මක න්‍යායන් ඇතුලේ විශේෂයෙන්ම චර්යාවාදී න්‍යායන් අතර පාවිච්චි කරන සුවිශේෂ න්‍යාය තමයි ඇබ්බැහිය කියන කාරණය සුව කරන්න Theory of Plant Behavior නැත්නම් චර්යා සැලසුම් කිරීමේ න්‍යාය කියන කොටස. අද අපි කතා කරන්නේ මේ වීඩියෝවේ ඒ ගැන. හැබැයි ගෝලීය වශයෙන් නම් පුළුල් විදිහට මේ න්‍යාය පාවිච්චි කරනවා ශ්‍රී ලංකාව තුල මා දන්න පරිමාවෙන් කොතරම් දුරට පාවිච්චි කරනවද කියන කාරණේ මා දන්නේ නැහැ. කොහොම නමුත් චිකිත්සාවක් විදිහට ඇබ්බැහිය සම්බන්ධ කාරණාත් එක්ක කටයුතු කරන ඔයාට වගේම මේ නූතන ඉගෙන ගන්න ඔබට මේ වීඩියෝ වෙන හැම කොටසක්ම ප්‍රයෝජනවත් වේ. විශේෂයෙන්ම මා අද දින කතා කරන්නේ සිම්පල් සයිකොලොජි කියන වෙබ් පේජ් එකට එලිසබත් බ්‍රූක්ස් විසින් 2023 ගිය මාසේ ඔක්තෝබර් මාසේ 11 වෙනිදා ඉදිරිපත් කරපු අදහස්වල සාරාංශයක් එක්කයි. මේ න්‍යාය හැබැයි මුලින්ම ලෝකෙට ඉදිරිපත් කරන්නේ අස්ජියාන් කියන පුද්ගලයා 1985 වගේ වර්ෂයක තමයි. කොහොම වුණත් මේ අදහස් විශේෂයෙන්ම ප්ලෑන් බිහේවියර් එක සැලසුම් කරන්නේ කොහොමද කියන එක කොටස මේ වීඩියෝ ඇතුලේ කතා කරනවා. මා විශ්වාස කරනවා ඔබට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. මුලින්දලා අග දක්වාම බැලීමෙන් ඔබට පුළුවන් මේ න්‍යාය හරියට තේරුම් අරගන්න. මෙහි එන ඇතැම් සටහන් මා ඉදිරිපත් කරනවා. ඒ සටහන් එක්ක සමපාත වෙලා මේ අදහස් ගලප ගන්න උත්සාහ කරන්න. ඒ අනුව ඔබට Theory of Plant Behavior සාර්ථක විදියට අධ්‍යයනය කරන්න හැකියාව ලැබෙනවා. දැන් මේක තේරුම් ගමු මේ වගේ උදාහරණයකින්. යම්කිසි මිනිසෙක් ඉන්නවා එයාට කැසිනෝ ගහන්න ඕනේ. එතකොට එයා කැසිනෝ ගහිල්ල හෝ කැසිනෝ ගහ ගහ ඉන්න මිනිස්සේ කැසිනෝ ගහන එක නතර කරනවා කියන චර්යාව ගමුකෝ. දැන් මේ චර්යාවේ එයාට යෙදෙන්න නම් අභිප්‍රායක් තියෙනවා. මේ අභිප්‍රාය තේරුම් ගත්තොත් අපිට පුළුවන් මේ අභිප්‍රාය පුරෝකථනය කරන්න. මෙහෙයන සංරචක දිහා බලලා ඒ සංරචක ගොඩනගන්නේ කොහොමද කියලා පුරෝකථනය කරන්න පුළුවන්. මේ පුරෝකථනය කිරීම තුළ මේ පුද්ගලයා අනාගතයේ කිසියම් දවසක සූදුවේ කැසිනෝ ගහිල්ලක් කරයිද කැසිනෝ ගහ ඉන්න කෙනාට කැසිනෝ ගහිල්ල නවත්තන්න පුළුවන් වේද කියන පුරෝකථනය කරගන්න අපිට හැකියාව තියෙනවා. එතකොට මිනිහෙක් සාමාන්‍යයෙන් තමන්ගේ චර්යාව පුරෝකථනය කරලා ඒ පුරෝකථනය කරන සංරචකවල ශක්තිමත්භාවය වැඩි වෙන්න ඒ චර්යාවේ ක්‍රියාකාරීත්වය ඉහළ යනවා. ඔක සාමාන්‍ය රීතියනේ. එතකොට අපි දන්නවා තෝන්ඩයික් වගේම ඇල්බර්ට් බන්ඩුරා වගේ අය මේ කතාව කලින් කතා කරා. ඒ කියන්නේ චර්යාව ප්‍රතිවිපාකයන් විසින් ශක්තිමත් කරනවා කියන එක. එතකොට අපිට ඊට කලින් ප්ලෑන් බිහේවියර් එකේදී කරන්නේ අර පුරෝකථන ඇතුලේ තියෙන සංරචකවල සියලුම ගුණාංග විශ්ලේෂණය කරලා ඊට ප්‍රතිවිරුද්ධව තර්කය ගොඩනගා ගන්න එක. අපි බලමු මේ සංරචක කොහොමද වැඩ කරන්නේ, ඒ ප්‍රතිවිරුද්ධ තර්කය ගොඩනගා ගන්නේ කොහොමද කියලා. ඒ සඳහා මෙහි යෙදෙන සටහන් වලට ඔබගේ අවධානය යොමු කරන්න. එතකොට මේ සංරචකයකින් එක ඔබට හැකියාව ලැබෙයි හරියටම තේරුම් ගන්න. මෙම කතාව ඇතුලේ එන මූලිකම සිද්ධාන්තය තමයි නොමැටි විලීෆ් කියලා කියන්නේ. එතකොට මේ සංරචක නැත්නම් මේ කම්පෝනන්ට් එක ඉහලින්ම ඉදිරිපත් වෙනවා ප්ලෑන් බිහේවියර් එක ඇතුළේදී. ඕනම පුද්ගලයේ චර්යාව ශක්තිමත් වෙන්න හෝ තොරළු වෙන ප්‍රතිවිපාක සම්බන්ධයෙන් තමන්ගේ ආකල්ප වටිනාකම් විශ්වාස මතිමතාන්තර මේවත් එක්ක දාලා කල්පනා කරලා බලනවා. අපි එකපාරටම චර්යාවක් ක්‍රියාත්මක කරන්නේ නැහැ දැක්ක හැටියට. අපිට මේ චර්යාව ක්‍රියාත්මක කරන්න නම් එහි ධන සහ ඍණ සම්බන්ධ වටිනාකම් ආකල්ප විශ්වාස මේ කියන දේවල් ඇගෙයිමක නිරත වෙනවා. දැන් මේ ඇසෙස්මන්ට් එකේදී අපි හිතමු දුම්කොළ පාවිච්චි කරන්න හිතන තරුණෙක් හෝ දරුවෙකු ඔහුත් යම් ආකාරයක මේ චර්යාව ක්‍රියාත්මක කිරීම තුළ එළවෙන්නා වූ ප්‍රතිවිපාක සම්බන්ධයේ ඇගෙයිමක නිරත වෙනවා.
විශේෂයෙන්ම ගත්තොත් දුම්කල භාවිතයට කලින් ඔහු හිතනවා මේක පාවිච්චි කරොත් මේ ක්‍රියාව ශක්තිමත් කරන කරුණු මට හොඳ රිලැක්ස් එකක් වෙයි මගේ යාළුවොත් එක්ක ඉන්න පුළුවන් වෙයි මට ප්‍රශ්න පොඩ අමතක කර ගන්න පුළුවන් වෙයි මට ඇත්තටම කොල්ලෙක් විදිහට පිළිගැනීමක් ඇති වෙයි අනික් අය මන් දිහා නිකන් විශ්මයෙන් වගේ බලයි මේ වගේ මේ චර්යාව ශක්තිමත් කරන කරුණු ගැන ඔහු කන්සර්න් කරනවා එතකොට ඒකම ඔහුගේ වටිනාකම් විශ්වාස ඇගයීම් සහ මේ මතිමතාන්තර සම්ප්‍රදායන් ඇතුලේ ඔහුට ක්‍රියාත්මක වෙනවා මේ චර්යාව ඍණ කරන එහෙම නැත්නම් අඩු කරන විශ්වාස පද්ධතියකුත් වැඩ කරනවා මොනවාද ඒ ඇතෙම්ම මේකෙන් මගේ පෙනීම අන්තිම දුර්වල තැනටපත් වේ ඒ වගේමයි මට මූණ වල ගැහි ඇට ගැහි ඇස් දෙක තොල් දෙක මේ ටික මගේ ගෑනු ළමයා බොහොම පිළිකුලෙන් ප්‍රතික්ෂේප කරයි මාව මෝඩෙක් විදියට දකි මෙන්න මේ කියන ඍණ පද්ධතියකුත් ඔහු තුළ වැඩ කරනවා ඉතින් මේ දෙක තුලනය කරලා බලලා තමයි ඔහු චර්යාවට පෙළඹෙන්නේ එහෙම නැත්නම් මේ අභිප්‍රේරණය එහෙම නැත්නම් පෙළඹවීම ඉහළ යන්නේ කොහොම හෝ වේවා ඔහු මුලින්ම කරන්නේ ධන සහ ඍණ ලෙස මේ චර්යාව සම්බන්ධයෙන් තියෙන නොමැටිව් බිලීව් නැත්නම් මේ විෂයානුබද්ධ විශ්වාස පද්ධතිය නැත්නම් ආකල්ප පද්ධතිය ඔහු තුළ ක්‍රියාත්මක වෙන එක තමයි සිද්ධ වෙන්නේ දෙවනි සංරචකය තමයි විෂය සම්මතයන් නැත්නම් සබ්ජෙක්ටිව් නෝම් කියලා කියන්නේ මේ සම්මතයේදී කතා කරන්නේ මගේ සුවිශේෂී චර්යාව එහෙම නැත්නම් මම බලාපොරොත්තු වෙන්නා වූ පෙළඹීම ඇති වෙන්නා වූ චර්යාව ලෝකේ අනික් අය දකින්නේ කොහොමද කියන එක මා තේරුම් ගන්න විලාසය විශේෂයෙන්ම ගත්තොත් එහෙම දැන් දුංගට පාවිච්චි කිරීම ගැන මගේ දෙමාපියෝ පන්ති අය යාළුවෝ අසල්වැසියෝ මේ අය කොහොමද දකින්නේ එතකොට මම මේ විෂය සම්මතයන් කොහොමද ගොඩනැගිලා තියෙන්නේ කියන කාරණය ගැන සැලකිලිමත් වෙනවා අපි හිතමු මෙහෙම ඇත්තටම මගේ වයසේ ඉන්න බොහෝමයක් ළමයි දුංගල පාවිච්චි කරනවා ඉතින් මාත් ඒ වයසේ ඉන්න ළමයෙක් නම් මාත් දුංගල පාවිච්චි කරනවා මේ අර නොමැටිව් බිලීෆ් කියන එක සබ්ජෙක්ටිව් නෝම් සරහා ශක්තිමත් වීමක් සිද්ධ වෙනවා ඒ චර්යාවට ක්‍රියාකාරීත්වයට ශක්තියක් මේ හරහා ලැබෙනවා නමුත් ඇතැම් වෙලාවට මෙහි එන හොඳම චිකිත්සක ක්‍රමවේදය තමයි මේ සටහනේ දැක්වෙන ආකාරයට බලන්න බොහෝ අය විශ්වාස කරනවා දුම්කොළ පාවිච්චිය සාමාන්‍ය දෙයක් බහුතරයක් මේ පාවිච්චි කරනවා කියලා කියනකොට එහි එන සංඛ්‍යා ලේඛන සහ මේ ග්‍රැෆික් එක උදව් වෙනවා එහෙම එකක් නෙමෙයි තියන්නේ ඇත්තටම කියනනම් බහුතරයක් පාවිච්චි නොකරන්න ඉන්නේ ඒ පාවිච්චි නොකරන්න අතර ඔබ පාවිච්චි කරනවා කියන එකෙන් අදහස් කරන්නේ ඔබ බහුතර කණ්ඩායමට නෙමෙයි යන්නේ සුළුතර කණ්ඩායමට නැත්තම් මයිනොරිටි ගෲප් එකටයි අයිති වෙන්නේ කියන එක සංඛ්‍යාත්මක වශයෙන් චිකිත්සක විසින් ඔහුට තහවුරු කිරීම. මෙය අතිශය සාර්ථක ක්‍රමයක් බව තමයි සාමාන්‍ය මනෝවිද්‍යාත්මක වශයෙන් සනාත වෙලා තියෙන දත්ත සනාත කරන්නේ. මෙහි ඊළඟ සංරචකය තමයි Pursued Behavior Control. එහෙම නැත්තම් සංජානනීක චර්යා පාලනය කියන සංරචකය. මෙය දෙවිධයකට වැඩ කරනවා. එකක් අභ්‍යන්තර පාලනය, දෙවෙනි එක බාහිර පාලනය. අභ්‍යන්තරික පාලනය කියලා කියන්නේ චර්යාව පාලනය කරගන්න මට තියෙන අදිෂ්ඨානශීලීත්වය. මෙය ඇතැම් වෙලාවට මෝඩ විදිහටත් පාවිච්චි වෙන්න පුළුවන්. මම විශ්වාස කරනවා නම් දුම් ඇටියක් පාවිච්චි කරලා මට ඒක නතර කරගන්න පුළුවන් කියන අදිෂ්ඨානයේ ඉන්නවනම් ඒක බොහෝ වෙලාවට මෝඩකමක් වෙන්නත් පුළුවන්. සමහරකු ඉන්නවා මම අදිෂ්ඨානශීලීව දුම් ගැටිය පාවිච්චි කරන්නේ නැහැ කියලා හිතනවා නම් ඒක Pursued Behavior Control එකේ හොඳ පැත්තක්. දෙවනි සංරචකය තමයි බාහිරින් තියෙන ආ වූ සම්පත් සහ බාහිර සහයෝගිතාවය. මෙයත් Pursued Behavior Control කියන එකට එහෙම නැත්නම් සංජානනීය චර්යා පාලනයට උදව් කරන දෙවනි කොටස. හැබැයි හොඳට මතක තියාගන්න මේ කොරෝනා පීරියඩ් එකේ මේ අදිස්ථානශීලීත්වය අභ්‍යන්තරික අදිස්ථානශීලීත්වය කොහොමද වැඩ කරේ කියලා ඇතැම් අය හිටියා කොරෝනා තියෙන අයත් එක්ක එකට කාල බීලා මට කොරෝනා හැදෙන්නේ නැහැ කියලා චැලෙන්ජ් කරලා පෙන්වන්න ගියාම ඒ අදිස්ථානශීලීත්වය ඉතාම දුර්වල සමෝඩ ආකාරයෙන් Tamanට බලපෑම් එල්ල කරා අවසානයේ ඔවුන් මරණයට පවා පත් වුණා එතකොට සමහර චර්යා පාලනය සම්බන්ධයෙන් තියෙන මේ සංජානනික කොටස හොඳ සහ නරක කියන දෙපැත්තටම එක විදිහට බලපානවා. එතකොට චිකිත්සක දැනගත යුතුයි
චිකිත්සාව ඇතුළතදී මේ පුද්ගලයාගේ පර්සියුඩ් බිහේවියර් කන්ට්‍රෝල් එක කොයි ආකාරයෙන්ද සැලසුම් වෙන්නේ සහ ඒ හරහා ඔහු මොකද්ද බලාපොරොත්තු වෙන චර්යාවේ ශක්තිමත් කිරීමද එහෙම නැත්නම් චර්යාව දුර්වල කිරීමද කියන කාරණය ගැන හරියටම තේරුම් බේරුම් කරගන්න. වර්තමාන සෞඛ්‍ය වෘත්තිකයන් ඇතුළේ ප්‍රබල විදිහම පාවිච්චි කරන චර්යාවාදී න්‍යාය තමයි theory of plan behavior. මේ සම්බන්ධයෙන් 2011දී හැගවිසින් කරලා තියෙන පරීක්ෂණ වලදී පෙන්ලා දීලා තියෙනවා විශේෂයෙන්ම දුම්කොළ මද්දසාර වගේම මද්ද්‍රව්‍ය ඊටත් අතිරේකව සූදු මේ කියන කාරණාවල චර්යා පාලනය සම්බන්ධයෙන් චර්යා පුරෝගතණය කරනකොට විශාල විදිහට උපකාර වෙච්ච න්‍යායක් කියලා theory of plan behavior කියලා කියන්නේ. ඒ නිසාවෙන්ම ලෝකේ ඉන්න බොහෝ චිකිත්සකයන් අද වර්තමානයේ මේ න්‍යාය පාවිච්චි කරමින් තමයි චිකිත්සාවන් වල නියැලෙන්නේ. හැග කරපු මේ පරීක්ෂණ මාලාවේ 2011 ඔහු තවදුරටත් පෙන්ලා දුන්නා normative belief subjective norm pursued behavior control ආත්මගත ලක්ෂණ විෂයානුබද්ධ සම්මතයන් වගේම සංජානනික චර්යා පාලනය කියන මේ සංරචක තුන මධ්‍යසාර පාවිච්චි කරන්නොත් එක්ක කරපු පරීක්ෂණවලදී ඔවුන්ගේ මධ්‍යසාර පාවිච්චිය නතර කිරීම සම්බන්ධ පුරෝගතණයන් වලදී ඉතාම හොඳින් ක්‍රියාවට නැංගුණා කියන කාරණය. නමුත් පෙනීකේ 1996 කරපු අධ්‍යයනවලදී පෙන්වලා දීපු කාරණයක් තමයි දුම්කොළ පාවිච්චි කරන අය සම්බන්ධයෙන් නම් මේ න්‍යාය ඒ විදිහට වැඩ කරේ නැහැ කියන එක. ඒකට හේතුව තමයි දුම්කොළ පාවිච්චි කරන අය අතර තියෙන විශ්වාසයක් තමයි දුම්කොළ පාවිච්චි කරන එක නතර කරන්න බැහැ කියන ආකල්පය. මෙන්න මේ ආකල්පෙත් එක්ක විශේෂයෙන්ම යම් ආකාරයක මේ න්‍යාය සක්සස්ෆුලි වැඩ කරේ නැහැ කියන කාරණේ තමයි පෙනී 1996 දී පෙන්වලා දුන්නේ. ඒ කෙසේ වුවත් වෙබ් මෙටා ඇනලිසිස් 44ක් ආශ්‍රයෙන් පෙන්වලා දීලා තියෙනවා අපගේ සැබෑ ක්‍රියාව සැබෑ චර්යාව සහ චේතනාව අතර තියෙන්නේ බොහොම සියුම් එහෙම නැත්නම් පටු සම්බන්ධයක් කියන කාරණේ. එයින් කියවෙන්නේ මේ න්‍යායේ කතා කරන අපේ සැබෑ අභිප්‍රායත් ඇත්තටම කියනවා නම් එසදහු චේතනාවත් අතර සම්බන්ධය ගණින එක එහෙම නැත්නම් මනින එක එතරම් ලේසි නැහැ කියන කාරණේ. අපි බලමු මේ න්‍යායට තියෙන අඩුපාඩු මොනවද කියන කාරණේ දැන්. ඔබ දන්නවා මේ තත්ත්වයන් පරීක්ෂා කරනකොට ඇත්තෙන්ම මේ සමීක්ෂණ සිද්ධ වෙන්නේ සමුක සාකච්ඡාකාරයෙන් හෝ ප්‍රශ්නාවලිය ආශ්‍රය කරගෙන කියන එක. නමුත් මේ ප්‍රශ්නාවලින් සහ සමුක සාකච්ඡාවලට සමාජීය ආකල්ප ප්‍රබල බලපෑමක් එල්ල කරනවා කියන තර්කය ඔබට අමුතුවෙන් කියන්න ඕන දෙයක් නැහැ. ඒ හන්දා එහි සීමාවන් තියනවා කියන කාරණය ඔබට වැටහෙනවා. ඒත් එක්කම බොහෝ අවස්ථාවලදී මද්ද්‍රව්‍ය මද්දසාර හෝ දුම් ඇටි පාවිච්චි කිරීම සම්බන්ධයෙන් සිදු කරන්නා වූ ප්‍රශ්නාවලි සමුක සාකච්ඡා සිද්ධ වෙන්නේ ඒ පුද්ගලයෝ මද්ද්‍රව්‍ය මද්දසාර හෝ දුම් ඇටි වෙන යම් දෙයක් පාවිච්චි කරලා ඉන්නේ නැති වෙලාවකදී සාමාන්‍ය ස්වභාවයෙන් ඉන්නකොට. නමුත් ඔවුන්ගේ සැබෑ ස්වභාවය මද්ද්‍රව්‍ය මද්දසාර දුම් ඇටි පාවිච්චි කරලා ඉන්නකොට ඉඳුරාම ඊට වෙනස්. එතකොට ඔවුන් ඉදිරිපත් කරන කතා සාමාන්‍ය තත්ත්වයන් යටතේ සහ එහි බලපෑමට යටත් වෙන අවස්ථාවේදී පරස්පර විරෝධී කියන කාරණය පරීක්ෂණවලදී පැහැදිලි අඩුපාඩුවක් විදිහට පෙන්ලා දෙන්න පුළුවන්. ඔව් අන්තිම අඩුපාඩුව විදිහට දකින්නේ මේ න්‍යාය උපකල්පනය කරනවා මිනිස්සු සවිඥානිකයි. ඒ වගේම චර්යා පාලනය කරන්න පුළුවන් අනික් අතට තර්කානුකූලයි කියලා. ඉතින් එහෙමද ඇත්තටම මිනිස්සුන්ට අවිඥානිය වැඩ කරනවා දුක කඳුල වේදනාව සොම්නස සතුට මේ සියල්ල වැඩ කරනවා. ඉතින් එහෙම තියෙනකොට ඒ පිළිබඳ මේ න්‍යාය තුල උපකල්පනයක් නැහැ. එහෙනම් ඔබට පැහැදිලි ඇති මේ න්‍යාය තුල theory of plan behavior කොයි විදිහටද වර්තමාන සමාජය තුල පාවිච්චි කරන්න එහි තියෙන අඩුපාඩු වගේම එහි තියෙන යෝග්‍යතා ඒ වගේම එහි තියෙන ප්‍රයෝජන මොනවාද කියන කාරණය. හොඳයි තවත් වීඩියෝකින් හමු වෙමු. ස්තුතියි නරඹුවාට.